හායි, අද අපි යනවා කැම්පස් එකේ ඉවෙන්ට් එක බෝලිං ප්ලේ කරන්න. ස්ට්‍රයික් එක ගත්ත නැත්නම් ගියේ, ස්ට්‍රයික් එක ගත්ත නැත්නම් ගියේ, ස්ට්‍රයික් එක ගමු. ස්ට්‍රයික් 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 බං. Everything that I've had, praise the Lord. මොන චාන්ද? What the dog doing? අද 2026 ජූනි 30. දැන් වෙලාව 9යි. හරියටම 9යි. කැම්පස් එකේ ඉවෙන්ට් එක බෝලිං ප්ලේ කරන්න යනවා කියන්නේ අපේ කැම්පස් එකේ ක්ලබ් එකක් තියෙනවා. කට්ටිය සර්ච් කරලා බලන්න අයිසැක් කියලා. ඒකෙන් අද මේන් ඉවෙන්ට් එකට කලින් පොඩි ඉවෙන්ට් එක එන්ටර්ටේන්මන්ට් ඉවෙන්ට් එකක් තියෙනවා ස්ට්‍රයික්ස් කියලා. ඒකේ බෝලිං ප්ලේ කරන්න. බෝලිං කියන්නේ කට්ටිය දන්නේ නැත්නම් ෆ්ලින්ස්ටෝන්ස් කියලා කාටුන් එක බලලා තියෙනවා. ෆ්ලින්ස්ටෝන්ස් කියන්නේ ගිරිපුරත්තෝ. ගිරිපුරත්තෝ එකේ අර බොරළු ප්ලේ කරන්න අර බෝලයක් අරන් මෙහෙම කරලා දාන්න. ඒක ස්පෝට් එකට කියන්නේ බෝලිං කියලා. අපි ප්ලේ කරලත් නෑ. අද තමයි ෆිගර් අවුට් කරගන්න තියෙන්නේ. එහෙනම් අපි යන්. නෙමෙයි ගෙදර ඉස්සරහා ඉන්නේ ඉතින් ඇවිල්ලා බුරන ඌ වෙනවා. හලෝ. එහෙනම් ඔලුව ලවුද? බේන කැතයි යකෝ. ඒ කට්ටිය ගියේ කියනවද? අර the beard doesn't depict the man who he was. නෑ අවුලක් නෑ නේ එච්චර. තාත්ති කිව්වා ලස්සනයි කියලා. එකක් දීලා මොකද්ද මම කිව්වේ? ගන්න අරන් ගන්න පුළුවන් නම් කෝල් එකක් දෙන්න. දැන් අපේ කාර් එක යමු කියලා මූ ඊයේ රෑ කිව්වා හරිද? දැන් ඊයේ රෑ අපේ මොකද්ද අර දන්සල් ව්ලොග් එක කරා. දන්සල් ව්ලොග් එකෙන් පස්සේ මේ අර කිව්වේ ඊයේ රෑ මේ අපේ ගියාම මේ පෙට්‍රල් වලට දීපන් හරි අපේ එකේ තියෙන අවුලක් නෑ කියලා. දැන් ආයෙත් පස්සේ ආනා මේ උඹ කාර් එක නෙමෙයි දාවේ. ඔය දන්නේ? මූ කියන මේ රවුල වල කැතයිලු බං. අවුලක් නෑ නේ. නෑ. කැත එක කොහොමද කියන්නේ? කැත හරි හරි බං කැතයි කියලා දන්නවා. කලින් ලොකුවට කැත නෑ මේ කියන්නේ පොඩ්ඩක් ජස්ටිෆයි කරා මා හිතේ. උඹලා කමියුනිටි පේජ් එකට කියලා මොනවද දාලා දෙන්නේ කියලා. YouTube එකේ බලන්න. මොනවද දාලා තියෙන්නේ? මොනවද දාලා තියෙන්නේ? ෆෑන්ස් ලා එකක් දාලා තියෙනවා හොඳ ඒවා ටිකක්. මං බැලුවේ නෑ, මං කමියුනිටි පේජ් එක බලන්නේ නෑ. ඒ Instagram එකට දාන්න. දැන් මොකද්ද අපි දැන් මුන් ඊයේ රෑ කිව්වාටද මේ අවුලක් නෑ තෙල් අපේ කියන් කියලා. ටක් කියන්නේ මං කිව්වා අහලා බලන්නම් කියලා. අහලා දැන් උදේ කෝල් එකක් කරා උඹ මොකද්ද කිව්වේ? මොකද්ද කිව්වා? ත්‍රී වීල් එකක් දාන් උඹ එක්ක කාරෙන් කිව්වා. එහෙනම් ඔබ ගංජා ගන්න කියලා? නෑ අම්මාට රොෂේන් අඩෝ හැමදාම අදින එකනේ බං වර. ෆක් ඇස් නික සෙරප්පු දෙයක් දාගෙන. Comes the Roshan. Better than this guy. මගේ එච්චර අවුල් උත්තට බැක් කැම් එක නැතුව රිවර්ස් කරගන්නවත් බෑනේ. මේ බැක් කැම් එක නෑනේ. මෝ තරහ ගිහිල්ලා. උඹට බැක් කැම් එක නෑනේ. හරි හරි ඉඳහන් මං ෆෝන් එක සෙට් කරගන්න ෆෝන් කාර් එක පිටිපස්සේ. නේද බං? ඔළුවත් අදිනවා බං. මේ හැමදාම ඔළුව අදිනවා බං. මේ තිබුණු කළු කාපිරි යන තෝ ගියත් ඔහුගේ ඔළුවත් අදිනවා තමයි. සමහරවෙලාවට මෙහෙම යනවා. ආ එහෙම කොහොමද යන්නේ? නෑ. මෙහෙම බෝලෙට ඇඟිලි ඉතින් ස්ට්‍රැටජි එකක් කියා කියා කියා. දැන් මට ඒක කෝට් එකක් තියෙනවා මම මතක් කරන්නේ නෑ. එහෙම බං. The tighter the hole. නෑ මේ නෑ, tighter the hole වෙන්න කොහොමද බං? Two in the pink, one in the stink. 15 feels like 18 බං. මේ අපි අතනින් දකුණට මයි කෙල්ලේ වල්ල පට්ට වලටත් වඩා මං ඔයාට ආදරේ. විතරයි නැත්තම් ඉස්සරහට යන්න දෙන්නේ නෑ. අඩෝ මේ බිල්ඩින් බං ඕල් ගෝල්ඩ් බං. මේ කෙලින් වෙට් ෆ්ලෝ 20යි මේක. ඔව් බං 20 20යි බලන්න. ඉවෙන්ට් එක පටන් ගන්න 10ට දැන් වෙලාව 11යි 5යි. පොඩ්ඩක්වත් පරක්කු නෑ. මූ පරක්කු නෑ පොඩ්ඩක්. උඹනේ මේ දවස්වල පරක්කු නෑ. රොෂේන් අයියා. රොෂේන් නෑ. මේ මේ මං නම් 8යි 8යි. ඔව් මූ ආවා ගානට වෙලාවට. දැන් නෑ ඇතුළට එන්න. අපිට දැන් ප්ලේ රවුන්ඩ් එකක් විතර කියලා ප්ලේ කරන්න දුන්නා කිව්වොත් උඹලා තමයි. ASS. Gampaha ASS කියලා. ඔව් බං ටීම් නේම් එක. ගම්පහ ASS ද? ASS තමයි. ගම්පහ ASS. පොඩ්ඩක්වත් නෑ තාම පරක්කු නෑ. What's up, guys? Welcome back to the channel. So today we're going to be doing a how-to video on how to hustle a bowling ball. I had a lot of people in my comments requesting that I show දැන් හිල් තුනට ගිහලා තමයි ඉවර. ඔව්. මං හිතන්නේ. බෝල් එක දිනන්න යන්නේ. ඔව් දිනන්න යන්නේ. දිනන්න යන්නේ. ඔය ඉතින් හරි බං ඇසස් අඩෝ. ඇසස්. හරි බං ඒසස්. මම කිව්වේ A S S E S දාන්න කියලා. මේ වැරදි බං. මම කිව්වේ A S S E S දාන්න කියලා. මොකද යකෝ ගහන්නේ? ෂර්ට් එක ගහගෙන ඉඳි කළු. ෂර්ට් එක ගහගෙන ඉඳි. මොනයි බං? අර ගහගන්න එපා. මොනයි බං? ගහගන්න. So when you're coming through, it's behind the ball, and then you're spinning like a football, thumb to the sky. So it's just a one fluid motion. ටියුටෝරියල් එක බලාගත්ත ඇක්ෂන් එක කියන්නේ. ඇහෙනවද? දිනාට ඇයි හිතනවද not like we are winning, but ඔව් ඔව් දිනාට 50,000 හරි මොකක් හරි කැෂ් ප්‍රයිස් එක කිව්වා මට මතකත් නෑ බං. 50,000 cash prize උත්තෝ. All මං දන්නේ නෑ මට මතක නෑ. බොරු. ඔව් අම්මට ගාන ඔය මේ ඕල් ස්ටාර් එක බලපන් ටියුටෝරියල් බලපන් බලපන්. ෆෝල්ස් ඉන්ෆර්මේෂන් දන්නේ නෑ මං දන්නේ නෑ. කකුලේ. අම්මට මේ බලන් මේ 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 බට් එක පොඩ්ඩක් මෙහා කරන්න. පොඩ්ඩක් පොඩ්ඩක් බලමු ගිහින් නේ. මම මොකක් හරි දැක්කම මොකක් හරි ප්‍රයිස් එකක් තියෙනවා. මේ කාප් එක ගැන PS කෑම් කරනවා නෑ බං අපි පොර කොහොම දීලා උඹ 50,000 දියන් ඈ දෙන්න හරි. මේ ඇකවුන්ට් එක හරි 50,000 කරපන්. ඇකවුන්ට් එකේ 50 දාන්න නෑ. Professional bowler. This is not your hint. Professional bowler. You're gonna touch ball. Professional එකට මොන ඇඟිල්ලක් දාන්න ඕනේ. So when you share, in the competition, you can get the warm කරමු වෝම් වෝම් අප් වෝම් අත වෝම් අප් වෝම්. මුගේ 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 කොන්ද ගලවලා මුගේ කොන්ද ගලවලා ගියා. මේ මූ අර ඇක්ෂන් දාන්න කියලා මුගේ කොන්ද ගලවලා ගියාම. Heil Hitler, Heil Hitler. You can get the seats there, enjoy snacks, take pictures. There's really cool photographers here. Really cool Who are taking pictures upside down. And they are hiding somewhere and taking pictures. I think we have some cool scenes. දාන්න. ඔව් අටි බං ඔව්. ඉන්නේ bro දැන්. මම බෝලෙන් ගටයි ගියත් අවුලක් නෑ. ආගේ බෝල්ස් ග්‍රැබ් කරන්න බ්‍රෝ, බෝල්ස් ග්‍රැබ් කරන්න. ආ ලාර්ජ් බෝල් එකක්ද ග්‍රැබ් කරන්න? එක්ස්ට්‍රා ලාර්ජ් බෝල් එකක්ද ස්මෝල් එකක්ද? ටීම් is team. ආ. I think while Because of the crowd friendly reasons. Access. Okay. GV marketing. GV marketing. GV marketing. අන්න ඔබ චැනල් එක මාකට් කරගන්න. And every pin that you drop, those are called pins, every pin that you drop is 1 point. Everybody has 2 shots. If you, in one shot, if you get down all 10 pins, that's a strike, it's only 1 point, 10 points. And it be doubled. Good luck. මේ තම තම මුගේ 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 කොටු. මුගේ මුගේ කොටු. Okay, super crush. Don't rush. කියන්න එපා. කියන්න එපා. Let's see. What's your team? You all know my name. As. Aces. Aces. Not asses. Okay. Put on your braces. That works. Okay. Ball of luck. Ball ball balls balls grab කරන්න. Easy. Line එක පන්නන්න එපා. වාසි වාර වශයෙන් ගමු. එක්ක එක්සෙල් බං. ආ නයිස් බං. හලෝ. ආ නයිස්. Ass player. Right side under it. Nice. Nice one. We are getting the 50,000 bar. අර nice one බං. 7 7 7 7. Roshan Roshan come on. 6 star. ආ නෑ. ආ ඔකනේ බෝලේ. Pins නවයක් තියෙනවා. Pins නවයයි තියෙන්නේ. යා. ආ ඒ බං මීඩියම් දාලා බලන්න බං ඊළඟ. Roshan come on. Really? Ah, nice, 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 nice. Ah, අවුලක් නෑ. ah, oh, ah, nice, nice, nice. අර nice. Nice. ගෙනි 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 ගෙනි. බෝල් ටික ඉස්සරහ තියලා යා. කිස් කරා කිස් කරා. බෑ බං. ඔය ඉස්සර බලන් ඉන්න. අවුලක් නෑ. අවුලක් නෑ. Come on. Nice, nice, nice. Nice one, බං. අඩෝ nice one. Nice, nice. අඩෝ ස්ට්‍රයික් ඔයි. ආ ඒක ස්පෙයා බං. ඒක ස්පෙයා ඒක ස්පෙයා ඒක ස්පෙයා. ස්ට්‍රයික් එක ගත්ත නැත්තම් ගියේ. ස්ට්‍රයික් එක ගත්ත නැත්තම් ගියේ. ස්ට්‍රයික් එක ගමු. ස්ට්‍රයික්. ස්ට්‍රයික් බං. ස්ට්‍රයික් බං. අඩෝ අඩෝ. ඒක දාන්න ඕන. නයිස්. ඒ නයිස් බං. අඩෝ ස්ට්‍රයික් දෙකයි යන්නේ කොහොමද? Game savior. අඩෝ මං ද හයස්ට් ස්කෝර්. උඹ වා. නෑ හයස්ට් ස්කෝර් බං. වාසි මේ නියම මේ ඌ මේ මගෙත් නියම තුවාල වුණා. යන්න. එළ photo. Yeah, got the second runner up. Second runner up. මගේ highest score එක මගේ. තව තුනක් දාගත්තා නම්. The keys don't bring girls බං. කෙල්ලෝ ඉන්න හැම ටීම් එකම ගොඩක් ෆක් වෙලා තිබ්බා සෑහෙන. සෑහෙන. ඒ එහෙම පොඩ්ඩක් ස්ටීරියෝටයිප් එකක් තිය ඇත්තනේ. මොකද්ද? ෆස්ට් ටයිම් ප්ලේ කරන ගර්ල්ස් ලා පොඩ්ඩක් ස්පීඩ් එක මදි ඒ ඊළඟට මේ ෆෙමිනිස්ට් කෙනෙක් TikTok එකක් දාලා TikTok එකක් දැම්මම කෙල්ලෝ අපි කෙල්ලෝ වෙච්ච අපිටත් පුළුවන් කියලා. ඔව්, අපිටත් පුළුවන්. ඕගොල්ලන්ට මං ඕපන් චැලෙන්ජ් එකක් කරනවා මේ මේ just jokes ah. ළමයෙක් හදලා පෙන්නන්න කියලා. Just jokes ah. Just jokes. Offend වෙන්න එපා. නෑ බං just saying facts බං. දැන් ඒ තිබ්බ. Unlimited clues. So we are the ones supposed to do the clues. Okay. Ah, yeah. Ah, අපි clues දෙන්න ඕනේ. ඔව් ආ Okay, okay. අපි clues දෙන්න. So there's another game right. මේකේ ඔයගොල්ලෝ සෝෂල් මීඩියා වල දැකලා තියෙනවද? වා. Croissant. Wait, wait, wait. Only. නෑ නෑ එහෙම අවුලක් නෑ. රූල්ස් නෑ. Wait, wait, wait. What are the rules? What are the rules? People, people. People. Ah, okay. People like Like, it's not fun. Fun? Like, you can. We are allowed to say some food, right? Yeah, okay. Okay. Wait. 3, 2, 1, go. Croissant. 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 Money, Croissant. money. All money, croissant. Italy. No. Oh. හිතපන් එකපාර කියන්න ඔය. එපා. Croissant. Croissant. වෙන එකක් කියන්න. Flag එකේ කලර්ස් තුනක් නේ. ඔව්. කලර්ස් තුනයි. කලර්ස් තුනයි. Three colours. Three colours. Lines තුනක් තියෙන්නේ. So, English. Yeah. Mic check. How many times do we have? Oh, 15 more seconds. Alright. මොකද්ද මුලින් කිව්වේ? Now the Croissant තියෙන්නේ කොහෙද? ඔව් කෑම. You don't know croissant? It's complicated math. Which country? So now France. five more, Oh, yes. five more teams to go and the teams are they here? ඔය ෆුට්බෝල් මොකක් කර කියන්නේ? යකෝ. අඩෝ. අනිත් පැත්ත අනිත් පැත්ත. Find the total. ආසි බං. Wait, wait, wait. එදා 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 එදා. Wait, okay. Neymar. 3, 2, 1. Neymar. Neymar. Yes. දැන් මේක තත්ත්වය මෙයා ගෙස් කරා. මෙයා ගෙස් කරා. මම ගෙස් කරා. දැන් රොෂෙන් තමයි ලාස්ට් වන් ඉන්නේ. I don't know shit about countries. Roshan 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 go Roshan go. Wait, wait. 3, 2, 1, go. History වල ඔය ගැන කතා කරා. හරිද? ආ මේ බ්ලැන්ක් ශිෂ්ටාචාරය. මේ ඒ රොෂෙන් ටේට් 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 නේද? Tate Tate. T A T E Andrew Tate Andrew Tate Andrew Tate. ආ අකුරු හතයි අකුරු හතයි අකුරු හතයි. No speed limits පාර ගන්න. Germany? No. ඒ ශිෂ්ටාචාරය ගැන හිස්ටරි කතා කරා. ක්‍රිස්තියානි කැතලික් රටක්. රෝමන් රෝමන් නෑ, නෑ, නෑ. පාන රෝමන්. No, no worries, no worries. So what happens now? Romania? Romania. I don't know. මගුල බව රොමේනියා. මොකද වෙන්නේ? Good job, guys. Wait, wait. Andrew Tate මේ දැනට සෙකන්ඩ් රනර් අප්. ඔව් දැනට තව ටීම්ස් තියෙනවා ප්ලේ කරන්න. අපි දැන් යනවා බඩගිනි. තව ටීම්ස් හතරයි නේ. කලින් ටීම්ස් අටක් ප්ලේ කරා. ඊට පස්සේ ටීම් හතරක් ප්ලේ කරා. ඔව් ටීම්ස් 18යි නේ තියෙනවා කිව්වේ. Yeah. මං හිතන්නේ තව ටීම්ස් හයක් වගේ ඇති. Yeah, we have a gift if we are second runner up. ඔව්. For now අපිට ගිෆ්ට් එකක් තියෙනවා. අපිට වඩා තව ටීම් එකක් ස්කෝර් කරොත්. Yeah. Food court එකට. A whole lot of love. එතන ගණන් ගහන්නකෝ. හය තුන ගානේ 20ක් විතර. ලකුණු දෙනවා. So 6 7. 6 7 6 7 6 7 6 7 6 7 6 7. මොකක්ද ගා බලන්න. කණ්ඩ දෙනක් බං. කන්න දෙනක්. කීයක් කීයක් තියෙනවද? දැන් කාලා දෙකක්. හතර දෙනාම ගත්ත එක බර්ගර් එකක් හරිද? හරි දැන් හැමෝම කවුරුත් සෙනඟ නෑ නේද? කවුරුත් නෑනේ කවුරුත් නෑනේ කවුරුත් Nobody saw, nobody එහෙමයි අපිට ඉන්වෙස්ට්මන්ට් එක කරේ නිකන්. කවුරුත් පේන්නේ නෑ නිකන්. Nothing about this is animal style for me. අඩෝ අරකේ තියෙන බර්ගර් ඇනිමල් ස්ටයිල් බර්ගර් අරකේ තියෙන බර්ගර්ස් වෙන. ඒක ඩබල් ඩෙකර් වගේ මං Tough guy, the rookie. I can make better animal style burgers at home. හරි මෙතන මොකද්ද මේක බෆ් ඩැඩිද? නෑ බලන්න බලන්න check me out, check me out. Burger moist බං. Oh, get that onion. ආ how's it? හායි බං. හයි. රහ තියෙනවා. Underage girl කෙනෙක් කියලා හිතන්නේ. ඔව් හායි බං. What do you think? පොඩි මැක්ඩොනල්ඩ්ස් රහක් එනවා. Yeah. Hours of bowling and back pain. Back pain තමයි හොඳයි. හොඳයි. හායි නේ. නෑ මේක පැටි එකට ස්මෑෂ් පැටි කරලා එක ස්මෑෂ් කරන්න බෑ. නෑ ඔරිජිනල් ස්මෑෂ් බර්ගර් එක බං මේ බර්ගර් එක ස්මෑෂ් කරනවා බං. උන්ගේ මැෂින් එකක් තියෙනවා කම්ප්‍රෙස් කරන අම්මට අඩු. පීක් කන්ටෙන්ට්. හොඳයිද? ටේස්ට් එක හොඳයි නේ? චූ දාන්න ආවද? What's your name? චූ වරයි. මේ තහනම් මෙතන වීගන් කරන්න මොකක් හරි කේස් එකක් ගිහලා දෙන කට්ටිය ෆොටෝ ගන්න ඕනේ මෙතන මිරර්ස් දැකලා නෑ. අපිත් එහෙම තමයි ඉතින්. මොන කරන්නේ? හොඳයි බං. Guesses like who's gonna be the winners from yours? Hand over the vouchers, I invite you. වවුචර් ටෝටල් කොස්ට් එක 10,000 නේ 10,000. අර නොටින් බං අර 6000 ස්පෙන්ඩ් කරලා 10,000 වින් කරා. හැබැයි මේකේ මේ ඔව් මම දන්නේ නෑ. No idea. Address කියන්නේ මොකද්ද? මේ කොල්ලු පිටි විතරයි ඩීම්. ඊ අමන්ද කොල්ලු පිටි දැන්. රිඩීම් කරන්න මේ bills over 6500. හරි මේ මොන හරි ගමු. කරගන්න බෑ. නෑ පුළුවන්. Vouchers are valid for bills over 6500 බං. අපේ චැනල් එකේ තිබ්බ ලොකු ප්‍රශ්නයක් කට්ටියගේ උසවල් කීයද කියලා. හරිද? හරි අහන්න බලන්න. 70ක් වගේ බං. 70. සුම් එකේ ගාන අඩු කරොත් 70 70. කොයිද උඹ? නේද 70. බලන්න මූ ඩෙඩ් ඇස් කීයද කියලා. ආ. ආ අයින් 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 අයින්. මල්ලි උනාට පස්සේ මල්ලි එක්කෙනෙක්ට 20 කියන් ඔව් මූ 70 මෙන්න මේ ගාන තමයි තිබ්බේ. ඒ කියන්නේ බං 6 කීයද බං? 6 1 ඕනේ. මගේ කීයද? හරි බං ගත්තා. ඇයි 6 1 ද? 6 1 ගාන. 6 1 වගේ. යා නේ රොෂන් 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 රොෂන්. හරි. අර කීයද? 69 69 69 189. නෑ ඉන්චස්. දැන් මන්දි රයිස් කන්න යනවා. ඔව් මන්දි රයිස්. රොෂෙන් අයියාගේ මේකද රෙකමෙන්ඩේෂන් එක? රොෂෙන් රොෂෙන් රොෂෙන්. රොෂෙන් අයියා. රොෂෙන් මෙතන පීසා කන්න. අපි දැන් අපි ආව කන්ඩ. රොෂෙන් අයියා කිව්ව අරේබියන් තැනට මොකද අල් රීම් නේ? අල් රීම් කියලා තැනකට ආවා. නේදු ගෙනාවා. ඌට බැක් පේන්. මොනවා කියන්නේ දිනු? දැන් අපි කොහෙද ඉන්නේ? අල් මොකක්? අල් රීම්. අල් රීම් කියලා. අපි දැන් මොනවද ගත්තේ? බීෆ් මන්දි රයිස් එකකුයි ඒ කියන්නේ ඌ කිව්වා අපි හැමෝටම 3000ට කන්න පුළුවන් කියලා. චිකන් හරි බිරියානි 3000ට කන්න පුළුවන් කියලා. 3000ට දෙයක්. පෙප්සි නෑ මම ලෙමනේඩ් ස්ප්‍රයිට් තියෙන්නේ. ස්ප්‍රයිට් එක. දැන් මේ කට්ටිය සාම විදින ගමන් ඉන්නේ. දැන් මේ අර ඔය පළවෙනි පාර දැක්කට කියන්නේ මේ දැන් ආයේ දෙවෙනි පාර සෙකන්ඩ් රවුන්ඩ් එක ඒගොල්ලෝ අන්ලිමිටඩ් රයිස් තියෙනවා. හරිද? ඒකට දැන් ආපහු බත් දැම්මා. මොනවද කියන්නේ? මොනවද කියන්නේ? මේ ගම්මිරිස්සට වාසි. ඔව්. ඒ ගම්මිරිස්සට ඔව් බං, එයා. නැත්තේ. කියන මේ සෙකන්ඩ් රයිස් පෝෂන් එක. දැන් ඔයාට මෙතෙන්ට ඇවිල්ලා ඕන තරම් රයිස් දාගන්න පුළුවන්. ඒ සෝසස් yeah. පුළුවන් ලූණු. හතර දෙනෙක් නම් අපි වගේ කන හතර දෙනෙක් නම් දෙපාරක් දාගත්තම ඇති. මෙයාට නම් මේ පොඩ්ඩක් වැදිලා ඉන්නේ. කෑම එකට වැදුනා. ආ ටේස්ට් එක කොහොමද? ටේස්ට් එක. සොල්ලා. සොල්ලා. ඔය මාරම රහයි ආ. For the price it's worth it නේ. Price එක worth it නේ. දැන් කොහොම හරි මේ දැන් අප කතා වෙන්නේ දැන් මූ කම්ප්ලේන් කරනවා මූ මුගේ පැත්තේම රයිස් ටික කෑවා කියලා. හරිද? ඒ කියන්නේ මෙහෙම පැත්තක් තිබ්බේ නෑ. අරු එන්න මැද්දේ බත් දැම්මා. මම උපරිම සාධාරණයක් කරා. හරිද? කාලා වැඩි වෙලා ඉන්න මට. කොහොම හරි මේ දැන් දුටු ගැමුණු බත් කනවා වගේ තමයි දැන් මූ කන්නේ. යකෝ බොහොම අමාරුවෙන් බර 75ට ගත්තේ. දුටු ගැමුණුගේ ආච්චි කතා කරලා අපිට බහින්න ඉන්නේ. මම පේන්නේ නෑ බං. හරියට කෑම කන්න හලෝ. ඇකවුන්ට් එක ගත්තා. ආ මං මං ගන්න මං ගන්න මං ගන්න. නෑ හරි. අවුලක් නෑ මේ. ආ ඒ කියන්න ඒ මං කියන්න මං කියන්න ඒ මා ටීම් වික්‍රම ඔව් බං ඔව් බං. මම ටීම් වික්‍රම. මේ කෙල්ලි කාලේ ඉන්නේ පලයන්. ඔව් සල්ලි දාන්න සල්ලි දාන්න උන්ට. ඒක දාපන්. දානවා. උඩ පෙක් කරන බං. ඒ බලන්න ඒ අර බලන්න තියෙන කාඩ් උඩ අර බලන්න. කාඩ් එකයි දෙකයි. හරියට චූස් කරගන්න බැහැ. මේ මේකේ 2000යි. නෑ නෑ මේකේ 2000යි මේකේ 3000යි. පුල් කරලා. මේකේ මේ දෙකේ 5000යි. එකතු කරලා. මේ දෙකේ 3000යි. මං බුසු බුසු ගාලා යනවා. මේ මට කක්කි බබාලු බං. හොඳයි. ඒ පේනවා නම් අවුලක් නෑ. මේ තියෙන කාලේ ඉවරලා ආෆ්ටර් මැත් එක. මේ ඉතින් ගල් බෝල දෙකට කැමතිලු. කාන්ට නිකන් be in peace බං. ඔව් බං තාත්තා බං. ෆෝන් හැම ඔක්කොම රෙකෝඩ් කර ගන්නවා වේසි උඹ පලයන් බං. මට ගන්න කෑ. ආ උඹට ආ උඹට මම අවශ්‍ය කරන් මම අවශ්‍ය කරන් දෙන්නේ නෑ. අනේ පලයන් බයන්න. මම තමයි අරන් මගේ බර්ත්ඩේ එකට මොනවා තරම් මගේ බර්ත්ඩේ දෙන්න කලුවෙමුන්ට උන්ට තියෙන මේ හොඳම තෑග්ග තමයි ජීවත් වෙන්න දෙන එක අපි. ජීවත් වෙන්න පලයන් බයන්න. අපි උඹලා ජීවත් වෙන්න දෙනවා. බලලා කරගන්නකො. උන්ගේ බර්ත්ඩේ ගිෆ්ට් එකක් ගන්න විඳින දුකක් බං. දැන් ආපුව අර එක තැන් තැන ස්පෝන් වෙනවා බං අර වීඩියෝ එකේ කිසි තේරුමක් නෑ. එකපාරට ආපි මෙතන ඉන්නේ. දැන් ඉන්නේ අලුත් MC එකේ. දැන් අපි ඉන්නේ MC එකේ අලුතෙන් හදපු. අලුත් MC එකේ. හොඳයි, looks so good. Random side quest number percent අරන් දුන්නා. 404. ඔව්, ග්‍රෑන්ඩ් ටූරිස්මෝ විනාඩි 10ක් අරන් දුන්නා. අයියෝ මේ ගෑස් කෙනෙක් වෙන්න. ඒ පුසි ඩ්‍රයිවර් ආපන්. ඔව් ඔය ඉන්නවා. Boy just got his birthday present. Birthday. Happy birthday Manika. Thank you. මොකද මේකට සුදා. ඔව් ඒකට තමයි. මොස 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 මොස. Happy ද? Happy බං. I am a happy child. දැන් බෙන්ඩෝ බෙන්ඩෝ. Nothing is for free bro. Nothing is for free. ඔව් එහෙනම් රශ්මිකට. ඇයි උඹටයි? රශ්මිකට කියන්න මට අනේ මේ මුගේ ආ අවුරුදු 3ක් තිස්සේ මූ මට කිසි දෙයක් දුන්නේ නෑ හරිද බර්ත්ඩේ එකට. එහෙනම් අම්මෝට හැම අවුරුද්දෙම බර්ත්ඩේ එකකට දුන්නා තියෙන ගානට. අනේ හැමදාම ඒ හැම මං ඒ හරි ගෙනාවා යකෝ. ඔය මං ගෙනාවද? ඉඳපන් දැන් නේ උතර මං ටැග් එකක් දීලා නෑනේ. ඔව් වටින දෙයක් තියෙනවා නම් දාන්න. අපි දැනට ව්ලොග් එක ඉවරයි. ගුණ පුස. බයි ජපුර. ජපුර? Guys, guess who's back? Guess who's back? Guess who's back? අම්මට අම්මට සිරේ කොණ්ඩේ අවලා ගෑණි වගේ. කවුද? කවුද? වීඩියෝ කරන්න එපා ඉතින්. මේ කොන්තකුත් දාලා මේ කොන්තයක් දාලා. කො මහණුන් නැද්ද? ආ ඔබ දුන්නේ ඒක. හලෝ ඔයාගේ මාළේ.